මෙහෙන් තියාගන්න. ඔය අංකුල් පුතුනා බෑ යෝ. මේ මෙතන අංකුල් පුතුනා බෑ යෝ. ඔය අරන් එන්න එක. ඒ අංකුල් ගන්න. අංකුල් උලක් එනවා. බලන්න පරිස්සම්ම මටත් තවන දවස් දෙකක්. පෙඟිලානේ තියෙන පෙඟිලා දීදී යනවා ටක් ගාලා. උන් උඩටම දාපන් බං තැලෙනවා අපරාධ. වීඩියෝ කරන්න. ඔය වගේ එකේ තමයි දා අල්ලගත්තේ. නේ? ඊයේ. ඔව් ඊයේ අල්ලගත්ත එක. ඊයේ ඇල්ලුවා නම් අපි රුපියල් 7000ක් විතර හොයලා නේ නිමලා. මේ කොහෙද? අපි උන්ට පින අපිට පණ නෑ. එනවා ගලයා. තාම පොඩි. උන්ට පින අපිට පණ නෑ. ඊයේ සල්ලි කොබල. අනේ මට හම්බුනේත් නෑ. තාන කෝ අපේ සල්ලි? පඩිය. අම්මට ඒවා ගෙදර. ගෙදර තියලා හරි වෙනවා නේ නිමලා. ඊයේ පණින්න 500 500 තියෙනවා. ලපන්. ඇත්තටම අර 500 500 විකුණලා තියෙන ඉදුරු මාළ ටික කපලා. කපලා කරවල වලට ලුණු දාලා. ඊරි කන ඒ ටික. මාත් බැලුවේ ඒක. ඒකේ රුපියල් 1000ක්වත් වෙන්න තිබ්බේ නැද්ද කියලා. ඔව්. මහත්තයාට මේ ලූලෙක් අරින්නත් ඕනේ. කමක් නෑ අරගෙන එන්නකෝ ඔයාලා මං මහත්තයාට ලූලෙන් මං දෙන්න. දන්නවද කි? වික්‍රමසිංහ මහත්තයා. නෑ. වෙන ඌට දෙන්න එපා ගෝත 70ට. ඌ කට. කවුද? හරි ඔයාලා දන්නේ නෑ යාව. නෑ නෑ නෑ. දැන් ඔය අර කෑලි ඉන්නවනේ ලූල්ලු. ඒකෙන් ලූලෙක් අරන් කමක් නෑ ඔයාලා එහෙට ගේන්නකෝ. එතකොට කායෙක් කාරේ මට බයික් එක ලැබිලා ගියා. අරන් තියාගත්තා. දැන් ඊළඟ පාර දැන් පළවෙනි පාර ත්‍රිවිල් එක ගිහලා ඊළඟ පාර බයික් එක අදින්න මං. මේ පාර අද අනිත් පාර ත්‍රිවිල් එක එන්න එනවා. අර ඔව් දාන්න ඔක්කොම දාන්න. මම එන්නේ නැත්තේ මේ පාර. බෝට්ටු ඉන්නනේ. බෝට්ටු වදිනවා මට ගාලා යට. දැන් අරගෙන මේක වඩා ඉන්නේ. ඔව් ඒකේ තමයි ඉන්නේ හොඳම. අදිමු අදිමු. කමක් නෑ හිමීට අදිමු. හරි හරි ෂොට් එක දෙන්නම්කෝ ඔයා යන්නකෝ අපි හිමීට අල්ලන් එන්න. ලොකු ලොකු මාළු ටික මං කොහොමද අල්ල ගන්නවා වල ඉඳිද්දිම. අවුනා. දැන් එල කරලා හරි. කොකා තව ඉන්න සුප්පර්. කමක් නෑ බං. මං ඉන්නවා මට දෙන්න. නෑ මේ මේ ඉන්න. ඒ තමයි ඉන්නවා. අර ලූල. කමක් නෑ දාමු. සුපර්. ලූලු දෙන්න බෑ. ලූලු කන්නේ නැද්ද? ඌ කනවා. යාව දෙන්න බෑනේ. ඔව් දෙන්න. දාන්න බෙද්දාගෙන. එහෙනම් ඔය ලූලා දැන්. හරි. ඔව්. ඔහොම දාන්නකො දාලා ගිහලා. කන එක. ඔව් වල හරි තියාගන්න රුසු. ඔව් නිකන් හරි දුන්නනේ වල. වැදුනා අර අත. දිගල දිග දෙන්න කියලා. අපි කියලා තියෙන උන් එක්ක තුල එකතු කරන්න. මං අතපය හෝදගෙන එන්නම්. මේ අපේ ගෑණි කෝල් එකක් ගනින්කෝ මගේ ෆෝන් එකේ. අරන් කියපන් මේ තෙප්පෙලි දෙන්නෙක් ගෙනියන්න එන්න කියලා කඩේ. බකට් එක නේ බකට් එක දාන්න. ඉස්සෙල්ලා.